අවසරයි හාමුදුරනේ. තෙරුවන් සරණයි. තෙරුවන් සරණයි. අපි ගම් වතුර ඉවර වෙන්න කලින් මිනිස්සු කී දෙනෙක් සතුටු කරනවා? මුළු ජාතියම සතුටු කරන්න පුළුවන් නම් හොඳයි අපි. ගොඩක් සතුටුයි. අපේ ලොකු උත්සාහයක් තමයි සියල්ල කරන්න බැරි වුණා. අපිට පුළුවන් උපරිමෙන් අපි කරන එක. එතකොට අපි අර සාකච්ඡා කර කර හිටපුනේ දැන් මුළු කඳුකරයටම අවශ්‍ය ජර්සි ටික, ජැකට් ටික. මොකද දැන් ජනවාරි දෙසැම්බර් කියලා කියන අධික සීතල කාලේ සියල්ල නැති වෙච්ච මිනිස්සුන්ට. මීට දවස් 3-4කට කලින් අපි අර පොඩි වීඩියෝ ක්ලිප් එකේ මතක් කරේ. ඒක හරි සතුටුදායක මට්ටමින් යනවා. මේ වෙද්දි අපිට හිතා ගන්න බැරි 5000 නෙමෙයි මම හිතන්නේ 20000ත් පණී කියලා හිතෙනවා දැන් නම්. 50000 වෙන්නත් පුළුවන්. 50000 වෙන්න පුළුවන්. හරි සතුටු එහෙම වුණොත් එහෙම. මට විතරක් පර්සනලි කතා කරලා 10000ක් විතර දෙනවා කියලා කතා කරලා දෙනවා. හෙට අනිද්දාත් මං හිතන්නේ එයා කාගෝ වලින් ජෙසි ජැකට් වගයක් ඒවි. ඒතර අපේ ඇමරිකාවේ ඉන්න හසන්ජිත් මහත්මයා අපේ මගේ බණ අහන කැනඩාවේ ඇමරිකාවේ දායකයෝ සේරම මුල් වෙලා මං හිතන්නේ ජර්සි 5000කට විතර අවශ්‍ය මුදල් සපයයි. ඒ කට්ටිය දැනටත් මුදල් සපයමින් ඉන්නවා ලොකු උත්සාහයකින් ලොකු උනන්දුවකින්. මොකද මේක මේ සමහරු කියයි මේකෙන් වෙන දෙයක් කරන්න පුළුවන් කියලා. නෑ, මේ දේ කෙරෙන්න ඕන මේ වෙලාවේ. හාමුදුරනේ මට ලැබෙන ජර්සි ටිකත් අරගෙන මම පන්සලට අරන් එනවා. අපි පන්සලට ජර්සි ටික සේරම අපි පන්සල එකතු කරමු. එකතු කරමු. දැන් ඔබතුමා කිව්වා වගේ 50000ක්වත් වෙයි මේ යන විදිහට. එහෙම වුණොත් හරි සතුටුයි මේ ටික එකතු කරලා දැන් මේ දෙසැම්බර් ඉවර වෙන්න කලින් ජනවාරි කියලා කියන්නේ කඳුකරේ හරි සීතල කාලයක්. ඒ සීතලට මේ ටික ඉක්මනින් බෙදලා දෙමු. මුළු ලෝකෙටම කියනවා මේ කටයුත්තට ඉක්මනින් එකතු වෙන්න කියලා. පුංචි ළමයි, ඒ වගේම තරුණ තරුණියෝ විශේෂයෙන්ම මේ අය වෙනුවෙන් මේවා වෙන් වෙනවා. වැඩිහිටියන්ටත් අපි දෙනවා. හැබැයි විශේෂයෙන්ම ඕනේ පුංචි ළමයින්ට. ගොඩක් යට වෙච්ච පැතිවල, නාය ගිය පැතිවල එකම ජර්සිය අවුරුදු 5ක් 4ක් 3ක් ඇඳපු අය ඉන්නේ. ඇඳපු අය ඉන්නේ. ඉතින් එයාලට අලුත් ජර්සියක් හම්බ වෙනවා කියන්නේ ඒක ලස්සන දෙයක් හම්බ ලස්සන දෙයක්. ඉතින් මේ දේත් එක්ක එකතු වෙන්න පුළුවන් කට්ටිය එකතු වෙන්න. මේක ලස්සන ප්‍රොජෙක්ට් එකක්. අපි සල්ලි නෙමෙයි ඉල්ලන්නේ. කිසිසේත් සල්ලි නෙමෙයි ඉල්ලන්නේ. අපි ඉල්ලන්නේ ජර්සි. ජර්සි වන්න. ජර්සි තමයි අඳින්න ඕනේ. ඉතින් ජර්සි කියන්නේ හැම තැනම ජර්සි නැහැ. ක්වොලිටි ජර්සියක් නම් තවත් හොඳයි. අපි අපේ විදේශගත උදවියට පින්වතුන්ට ආරාධනාවක් කරමු. ඒ රටවල් වල ඒ රටවල ක්වොලිටි ජර්සි තියෙනවා. ක්වොලිටි ජර්සි තියෙනවා. එයා කාගෝ ෆ්‍රී කියලා කිව්වනේ. එයා කාගෝ කරගන්න පුළුවන් අපිට. අපිට කාගෝ ආයතන කිහිපයක් සම්බන්ධ වෙලා තියෙනවා.